කාබනික සංයෝගවල ආම්ලිකතාවය අපි සංසන්දනය කරනකොට ප්‍රධාන සාධක දෙකක් බලපානවා. එක තමයි H+ ඉවත් වීමේ හැකියාව. දෙවෙනි එක තමයි H+ ඉවත් වීමෙන් පස්සේ හැදෙන ඇනායනි ස්ථයිතාවය. අපි දැන් මේකෙදි කතා කරන්නේ මධ්‍යසාර ගැන. මේ ප්‍රධාන විදිහටම කතා කරන්නේ මධ්‍යසාර ගැන. ආම්ලිකතාවය කතා කරනවා. එතකොට මේ අපි දන්නවා කාබනික සංයෝග වල තියෙන ආකර්ෂක කාණ්ඩ විකර්ෂක කාණ්ඩ කියලා කොටස් තියෙනවානේ. ඒත් දැන් ආකර්ෂක කාණ්ඩ විදිහට අපිට NO2 සයනයිඩ් ඊළඟට හැලජන කාණ්ඩ වගේ ඒවා බලපානවා. විකර්ෂක කාණ්ඩ විදිහට අපි ප්‍රධාන වශයෙන් දන්නවා CH3 කාණ්ඩ. එන්නත් අපි ඒවට R කාණ්ඩ කියලා කියනවා. ඊළඟට OH කාණ්ඩ ඊළඟට NH2 කාණ්ඩ වගේ ගොඩක් ඒවා තියෙනවානේ. ඒකට දැන් අපි උදාහරණයකට මධ්‍යසාර ගත්තොත් දැන් මුලින්ම කතා කරන්නේ H+ ඉවත් වීමේ හැකියාව. එදින මධ්‍යසාර ගත්තොත් මධ්‍යසාර වලට අපි හිතමු මධ්‍යසාර කිසිම කාණ්ඩයක් බැඳිලා නැති මධ්‍යසාරයක් තියෙනවා. ආකර්ෂක කාණ්ඩයක් බැඳිච්ච මධ්‍යසාරයකුයි විකර්ෂක කාණ්ඩයක් බැඳිච්ච මධ්‍යසාරයකුයි කියලා ගත්තොත් ඕකෙදි ආම්ලිකතාවය වැඩිම වෙන්නේ ආකර්ෂක කාණ්ඩයක් බැඳලා තියෙන මධ්‍යසාරේ. ඊට පස්සේ ආම්ලිකතාවය වැඩි වෙන්නේ කිසිම කාණ්ඩයක් බැඳිලා නැති මධ්‍යසාරේ. ආම්ලිකතාවය අඩුම වෙන්නේ විකර්ෂක කාණ්ඩයක් බැඳලා තියෙන මධ්‍යසාරේ. ඒකෙදි වෙන්නේ දැන් ආකර්ෂක කාණ්ඩයක් බැඳලා තියෙනවා නම් ඒ බැඳලා තියෙන එකේ OH කාණ්ඩේ අර ඉලෙක්ට්‍රෝන ටික ආකර්ෂක කාණ්ඩේ දිහාවට අදිනවනේ. එතකොට OH කාණ්ඩයේ ද්‍රවීකරණය වැඩි වෙනවා. වැඩි වුණාම H+ ඉවත් වීමේ හැකියාව වැඩි. ඒ හින්දා එයාගේ ආම්ලිකතාවය වැඩි වෙනවා. විකර්ෂක කාණ්ඩයක් ගත්තොත් විකර්ෂක කාණ්ඩයෙන් ඉලෙක්ට්‍රෝන විකර්ෂණය කරනවා, තල්ලු කරනවා OH කාණ්ඩේ දිහාවට. එතකොට OH කාණ්ඩයේ ද්‍රවීකරණය අඩු වෙනවා. ඒකෙන් H+ ඉවත් වීමේ හැකියාව අඩු වෙනවා. ඒක එකක්. ඊළඟට අපි තියෙන ප්‍රාථමික, ද්විතීක, තෘතීක කියන මධ්‍යසාර ගත්තොත් ඒ පිළිවෙලට ආම්ලිකතාවය අඩු වෙනවා. ඒකට හේතුව අපි දැන් ප්‍රාථමික මධ්‍යසාරයක් ගත්තොත් ඒකේ අපි ඒකේ දැන් OH කාණ්ඩයේ බැඳලා තියෙන කාබන්ට සම්බන්ධ වෙලා තියෙන එක CH3 කාණ්ඩ කියන්නේ එක CH3 කාණ්ඩය. හැබැයි ද්විතීක මධ්‍යසාරයක CH3 කාණ්ඩ දෙකක් තියෙනවා. තෘතීක මධ්‍යසාරයක ගත්තොත් CH3 කාණ්ඩ තුනක් තියෙනවා. OH බැඳලා තියෙන කාබන්ට සම්බන්ධව තුනක් තියෙනවා CH3 කාණ්ඩ. එතකොට දැන් CH3 කියන්නේ R කාණ්ඩ කියන්නේ විකර්ෂක කාණ්ඩ. එතකොට යාළ ඉලෙක්ට්‍රෝන විකර්ෂණය කරනවා. එතකොට දැන් ප්‍රාථමික මධ්‍යසාරයේ එක R කාණ්ඩයකින් විතරයි ඉලෙක්ට්‍රෝන විකර්ෂණය කරන්නේ. හැබැයි ද්විතීක මධ්‍යසාරයක R කාණ්ඩ දෙකකින් ඉලෙක්ට්‍රෝන විකර්ෂණය කරනවා. එතකොට OH ගේ ද්‍රවීකරණය ගොඩක් අඩුයි. එතකොට H+ ඉවත් වෙන්න අමාරුයි. තෘතීක මධ්‍යසාරයක් ගත්තොත් මේ R කාණ්ඩ එහෙම නැත්නම් CH3 කාණ්ඩ තුනකින් ඉලෙක්ට්‍රෝන විකර්ෂණය කරනවා. එතකොට එයාගේ OH ගේ ද්‍රවීකරණය තවත් අඩු වෙනවා. ඒකෙන් H+ ඉවත් වෙන්න බෑ. ඒ හින්දා ආම්ලිකතාවය අඩු වෙනවා. ප්‍රාථමික මධ්‍යසාරයට වඩා ද්විතීක මධ්‍යසාරයේ ආම්ලිකතාවය අඩුයි. ඊට වඩා තෘතීක මධ්‍යසාරයේ ආම්ලිකතාවය අඩු වෙනවා. ඒ වගේම තමයි දැන් ඔය ආකර්ෂක කාණ්ඩේ බැඳලා තියෙන තැන අනුවත් ආම්ලිකතාවය වෙනස් වෙනවා. දැන් ආකර්ෂක කාණ්ඩේ OH කාණ්ඩෙන් ටිකක් ඈතින් නම් තියෙන්නේ. ඈතට යනකොට අර ආකර්ෂක බලපෑම අඩු වෙන හින්දා අර OH ගේ ද්‍රවීකරණය අඩු වෙලා H+ ඉවත් වෙන්නේ මේ හැකියාව අඩු වෙලා ආම්ලිකතාවය අඩු වෙනවා. ඒ වගේම අපි හිතමු විකර්ෂක කාණ්ඩයක් ඈතින් නම් තියෙන OH කාණ්ඩයට එයාගේ විකර්ෂක බලපෑම අඩු වෙන හින්දා අර OH ගේ ද්‍රවීකරණය වැඩි වෙලා මේ H+ ඉවත් වීමේ හැකියාව වැඩි වෙලා ආම්ලිකතාවය වැඩි වෙනවා. එහෙමත් තියෙනවා. ඊට පස්සේ ඊළඟට ගන්න පුළුවන් වෙන්නේ දෙවෙනි කරුණ H+ ඉවත් වෙනාට පස්සේ හැදෙන ඇනායන ස්ථානිතාවය. අපිට ඒකෙදි මධ්‍යසාරයයි අපි කතා කරන ෆීනෝලුයි ගැන. දැන් මධ්‍යසාරයකින් H+ ඉවත් වුනහම මම උදාහරණයක් විදිහට ගන්න මධ්‍යසාරය තමයි CH3 CH2 OH කියන මධ්‍යසාරය. එයත් එක්ක එයාගෙන් H+ ඉවත් වුණාට පස්සේ හැදෙන ඇනායනය CH3 CH2 O- කියන ඇල්කොක්සයිඩ් ඇනායනය. අපි ඒකට ඇල්කොක්සයිඩ් ඇනායනය කියනවා. ඊට ෆීනෝල් ගත්තොත් ෆීනෝල්ගෙන් H+ ඉවත් වුනහම ෆීනෝල්ගේ තියෙන OH කාණ්ඩෙන් H+ ඉවත් වුනහම හැදෙන්නේ ෆීනේට් ඇනායනය. එතකොට දැන් මධ්‍යසාරයේ මේ ඉදිරි විඝටනය ඇත්තටම ප්‍රත්‍යාවර්ත කියන්නත් බෑ. ඒක ඇත්තටම ඉස්සරහට සිද්ධ වෙන ප්‍රතික්‍රියාවක් නෙවෙයි. තනිකර පිටිපස්සට තියෙන ප්‍රතික්‍රියාවක්. මොකද ඇල්කොක්සයිඩ් ඇනායනේ අස්තයි. ඒකට හේතුව තමයි එයාගේ ඔක්සිජන් වල තියෙන ඍණාරෝපණය විස්ථානගත කරන්න සංප්‍රයුක්ත ව්‍යුහ නැහැ. හැබැයි ෆීනෝල් ගත්තොත් ෆීනේට් ඇනායනේ ස්ථයි. ඒක ඉදිරියට සිද්ධ වෙන ප්‍රතික්‍රියාවක්. සහ ඒක ප්‍රත්‍යාවර්ත ප්‍රතික්‍රියාවක්.
ඒකෙදි ෆීනේට් ඇනයනේ තියෙන ඍණාරෝපණය යාගේ බෙන්සීන් වලේ වටා විස්ථානගත වෙලා සංප්‍රයුක්ත ව්‍යුහ හදාගන්න හින්දා ෆීනේට් ඇනයනේ වඩාත් ස්ථායි. ඒ හින්දා මධ්‍යසාරවලට සාපේක්ෂව ෆීනෝල්ගේ ඉදිරි විඝටනයේ ප්‍රබලයි. ඒ හින්දා මධ්‍යසාරවලට වඩා ෆීනෝල් ආම්ලිකතාවයෙන් වැඩි වෙනවා. ඒක තව කරුණක්. එතකොට මේ ඊට පස්සේ ෆීනෝල් ගත්තාම ෆීනෝල් වලත් තියෙන ආකාශක විකාශක කාණ්ඩ බැඳෙන විදිහ අනුව ආම්ලිකතාවය වෙනස් වෙනවා. ඒකෙදි අපි හිතමුකෝ මුලින්ම ආකාශක කාණ්ඩයක් කියලා. ආකාශක කාණ්ඩයක් බැඳෙන ස්ථානය අනුව වෙනස් වෙනවා කියලා මම කියන්නේ. එතකොට දැන් ෆීනෝල් වල ආකාශක කාණ්ඩය බැඳෙන්නේ මේ පැරා ස්ථානයට නම් ආම්ලිකතාවය වැඩි. ආකාශක කාණ්ඩයේ ඕතෝ ස්ථානයට බැඳෙනවා නම් ඊට වඩා ටිකක් ආම්ලිකතාවය අඩුයි. ආම්ලිකතාවය අඩුම වෙන්නේ ආකර්ෂක කාණ්ඩයේ මෙටා ස්ථානයට බැඳෙනවා නම්. ඒ වගේම ඕකේ විකර්ෂක කාණ්ඩ බැඳෙනකොට මේ පැරා ස්ථානයේ විකර්ෂක කාණ්ඩයේ බැඳෙනවා නම් ආම්ලිකතාවය අඩුම වෙනවා. ආම්ලිකතාවය අඩුම වෙන්නේ විකර්ෂක කාණ්ඩයේ පැරා ස්ථානයේ බැඳුනහම ඊට වඩා ටිකක් ආම්ලිකතාවය වැඩි විකර්ෂක කාණ්ඩයේ ඕතෝ ස්ථානයේ බැඳෙනකොට විකර්ෂක කාණ්ඩයේ මෙටා ස්ථානයේ බැඳිලා තියෙනවා නම් ආම්ලිකතාවය ගොඩක් වැඩි. එතකොට ආකර්ෂක විකර්ෂක කාණ්ඩය අනුවත් එතන ආම්ලිකතාවය වෙනස් වෙනවා. ඒ කියන්නේ ආකර්ෂක විකර්ෂක කාණ්ඩයේ බැඳෙන ස්ථානය අනුවත් වෙනස් වෙනවා. ඊළඟට අපිට තියෙනවා කාබොක්සිලික් අම්ල. ඒක තමයි ආම්ලිකතාවයෙන් වැඩිම වෙන්නේ. ඒකට හේතුව තමයි දැන් කාබොක්සිලික් අම්ලවල තියෙනවනේ ඔක්සිජන් කාණ්ඩ දෙකක්. ඒක දැන් H+ ඉවත් වුණාම හැදෙන ඇනයනේ ඍණාරෝපණය අර ඔක්සිජන් පරමාණු දෙක වටා තමයි ස්ථානගත වෙලා සංප්‍රයුක්ත ව්‍යුහ දෙකක් හදනවා. කාබොක්සිලික් අම්ල වල. ඒ හින්දා එයාගේ ආම්ලිකතාවය වැඩි. හැබැයි සංප්‍රයුක්ත ව්‍යුහ ගන්න හින්දා මේ ආම්ලිකතාවය වෙනස් වෙන්නේ. ෆීනෝල් වල මේ තියෙන ඔක්සිජන්ගේ ඍණාරෝපණය විස්ථානගත වෙන්නේ බෙන්සීන් වල තියෙන කාබන් වලයක් වටා. එනේ කාබන් වටා තමයි විස්ථානගත වෙන්නේ. එතකොට ආකාර දෙකක්නේ ඔක්සිජනුයි කාබනුයි. ඔක්සිජන්ට වඩා කාබන් විද්‍යුත් ඍණතාවයෙන් වැඩි. එතකොට විද්‍යුත් මේ ඍණතාවයෙන් අඩුයි. කියන්නේ ඔක්සිජන් විද්‍යුත් ඍණතාවයෙන් වැඩිනේ. එතකොට මේ ඊට වඩා කාබොක්සිලික් අම්ල වල ඔක්සිජන් පරමාණු දෙකක් වටා තමයි ඍණාරෝපණය විස්ථානගත වෙන්නේ. ඒ හින්දා එකම විද්‍යුත් ඍණතාවය සමානයි දෙන්නගේ. ඒ හින්දා කාබොක්සිලික් අම්ල ෆීනෝල් වලටත් වඩා ආම්ලිකතාවයෙන් වැඩි වෙනවා.